සුද්දස්සක් ඒවා යාළුවනේ. අද අපි බලමු අපගේ ෆෝන් එකේ තියෙන කැමරාව. ඒ කියන්නේ බැක් කැමරාව වුණත් ෆ්‍රොන්ට් කැමරාව වුණත් අපගේ පරිගණකයේ වෙබ් කැමරාව ලෙස යොදාගන්නේ කොහොමද කියලා. මේකට පුංචි ඇප් එකක් සහ exe ෆයිල් එකක් ඕන වෙනවා. ඒ කියන්නේ පරිගණකයකට දාන අවශ්‍ය ඇප් එකක් ඕන වෙනවා. දැන් ඒක ඩවුන්ලෝඩ් කරගමු. මුලින් පල්ලෙහා ලින්ක් එකෙන් ගිහිල්ලා මම දැන් කර්සර් එක තියන්ගෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ PC එකට දාගන්න ඕනේ. මේ PC එකේ ඉන්ස්ටෝල් කරලා පසු ඔහම අයිකන් එක පේනවා. අපි දැන් Play Store එකට ගිහිල්ලා ඉතුරු ඇප් එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගමු. අපි ඉතින් ටයිප් කරන්න ඕනේ DroidCam app කියලා. එතකොට ඔන්න ඔය වගේ ඇප් එකක් අපිට පේනවා. අපි ඒක ඉන්ස්ටෝල් දාන්න ඕනේ. දැන් ඒක ඉන්ස්ටෝල් වෙගෙන එනවා. අපි ඊට පස්සේ ගිහිල්ලා settings වල තියෙන about phone කියන එකට ගිහිල්ලා developer mode on කරගන්න ඕනේ. මේ සඳහා software information එකට ගිහිල්ලා build number උඩ 345 ක්ලික් කරාම auto developer mode open වෙනවා. මම දැන්ටම open කරලා තිබෙන නිසා ඔහොම පෙන්වන්නේ. අපි ඊට පස්සේ developer openings එකට ගිහිල්ලා මෙතන on USB connect කරගත් පසු කෙලින්ම USB debugging on කරගන්න ඕනේ. එතකොට ඔහොම නිල් පාටෙන් ටික් දෙකක් පෙන්නනවා. දැන් අපගේ ෆෝන් එක USB debugging වලට සූදානම්. සමහර ෆෝන් වල USB connect කරද්දී allow කරන්නද කියලා අහනවා USB debugging. ඊට පස්සේ allow දෙන්න ඕනේ අපි ඒකට. අපි දැන් USB connect කරගෙන තියෙන්නේ ෆෝන් එකයි අපගේ පරිගණකයයි. අපි DroidCam app එකට යමු. next ලබා දෙනවා. ඔහොම විස්තර වගේ පෙන්න app එකේ got it ලබා දීලා අපි පරිගණක යූස් කරන්නද කියලා අහනවා වෙබ් කැමරාව. ඒක ලෝ ලබා දෙන්න ඕනේ. දැන් අපි යමු. අපි පරිගණකයේ ඉන්ස්ටෝල් කරගත් එකට. එදී USB mode තෝරලා අපි එදී refresh දාන්න ඕනේ. refresh දැම්ම ගමන් කෙලින්ම අපගේ USB කේබල් එක සම්බන්ධලා තියෙන ඔක්කොම පේනවා. හැබැයි USB debugging connect කරලා තියෙන ෆෝන් විතරයි එහෙම පෙන්වන්නේ. හරි දැන් ඔහොම පෙන්නනවා. පෝට් එකත් ඔහොම පෙන්නනවා. අපි ඔකේ ඔඩියෝ නම් ඔඩියෝ විතර, වීඩියෝ නම් වීඩියෝ විතර, දෙකම ඕන ටික් දෙකම දාගන්න ඕනේ. දැන් අපි ස්ටාර්ට් ලබා දෙනවා. ලබා දුන් පසු ඔහොම ටික තප්පරයක් විතර ගිහිල්ලා ඔහොම කැම් එක පේනවා. අපිට ඔය DroidCam කම්පියුටර් තියෙන ඇප් එක තමයි නියමාකාරයෙන් අපගේ වෙබ් කැමරාවේ රූපය හැටියට පේන්නේ. ඊටු එක නිකන් කැමරාව ඔන් වෙලා දී කියලා පේනවා. ඉතින් කැප්චර් කරගන්න රූප විතරක් පේනවා. අපට වෙබ් කැමරාව ලෙස ස්ථානගත කිරීමට අවශ්‍ය නම් අපි ඒ බලන්නේ PC එකේ තියෙන DroidCam app එක මගින් විතරයි. ඊට පස්සේ ඔහොම හොඳ quality එකට පේනවා. අපිට පුළුවන් මේකේ සර්වර් මෝඩ් එකක් ලෙස තියෙනවා. ඒ කියන්නේ ෆෝන් එකේ බැටරි තුල ගන්න ඕනේ. නිතරම ස්ක්‍රීන් එක ඔන් වෙලා නැති වෙන්න උඩ ක්ලික් කරන්න ඕනේ ඔන්න ලකුණ. දැන් අපි ඒක ක්ලික් කරොත් අපගේ ස්ක්‍රීන් එක ඩාර්ක් වෙනවා. දැන් ඉන්පසු වලට ගියාම පස්සේ අපිට ඔගේ ඔප්ෂන් බලා ගන්න පුළුවන්. ස්ටොප් කරන white balance ඒවයි.
මයිට්‍රී ව්‍යූ ගිහිල්ලා තාවකාලිකව කැමරා එක ඕෆ් කරන්න පුළුවන්. කෙලින්ම ඔතනින් ගිහිල්ලා ලොකුට ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන් අපේ වෙබ් කැමරාව. දැන් මෙතන බැටරි පර්සන්ටේජ් එක පෙන්නන ෆෝන් එකේ. දැන් අපි මේක ස්ටොප් දාලා බලමු. ස්ටොප් දැම්ම පසු වෙබ් කැමරාව නැති වෙනවා. අපි ඉන්පසු මේ ෆොන්ට් කැමරාවෙන් කරලා බලමු. ඒ කලින් ස්ටෙප් ටිකම කරන්න තියෙන්නේ. නැවත පරකයෙන් ගොස් ස්ටාර්ට් ලබා දෙනවා. ලබා දුන්න පස්සේ ඔය මෙනු එක ආපහු නැවතෙනවා. දැන් අපි ස්ටාර්ට් ලබා දෙන්න ඕනේ. ඉන්පසු ඔය පින්නේ ෆොන්ට් කැමරාවෙන් එන සෙල්ෆි කැමරාවෙන් ඡායාරූපයි. ඒදී හොඳ ක්වොලිටි අපිට හොඳ වෙබ් කැමරා ලෙස භාවිත කරන්න පුළුවන්. අපි බලන්නේ වයර්ලස්. ඒ කියන්නේ USB කේබල් එකක් නැතිව දුරස්ථව කොහොමද අපගේ ෆෝන් එක මගින් වෙබ් කැමරාව යොදාගන්නේ කියලා. මේ සඳහා අපට data on කරත් ප්‍රශ්නයක් නැහැ. off කරලා ඉවරලා hotspot විතරක් දානවත් ප්‍රශ්නයක් නැහැ. මොකද data on කරයි කියලා මේකේ data usage එකක් පෙන්වන්නේ නැහැ. අපි ඉන්පසු පරිගණකයේ network open කරගෙන එහිදී අප පරිගණකයේ WiFi මගින් hotspot සම්බන්ධතාව සක්‍රිය කරගනි. ඊට පස්සේ ඔහොම පේනවා. දැන් මම ඉන්ටර්නෙට් ඔෆ් කරලා තියෙන තමයි ෆෝන් එකේ no ඉන්ටර්නෙට් කියලා පෙන්වන්නේ. දැන් ඔය ඔබලට පේනවා මාද IP address කරන එක. ඒ කියන්නේ මේ අපගේ සම්බන්ධතාව හඳුනා ගන්න පුළුවන් කේසයක් ඔය තියෙන්නේ. අපි දැන් DroidCam app එක open කරගෙන පරිගණකයේ එතකොට එහිදී Wi-Fi තෝරගත් පසු එහිදීද අපිට device IP එකක් කියන එක සඳහන් කරන්න වෙනවා. අපි එහිදීද අර අපගේ ෆෝන් එකේ ඇති device IP කියන IP එක එතන type කරන්න ඕනේ. අපි දැන් ඒක type කරමු. ඒ IP address දෙකම සමාන වුණොත් විතරයි connect වෙන්නේ. නැත්නම් connect වෙන්නේ නැහැ. අපිට මේදී බැක් කැමරාව වුණා ෆ්‍රොන්ට් කැමරාව වුණා පෙර පරිදිම යූස් කරන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඉන්පසු මේදී ස්ටාර්ට් ලබා දෙනවා. ස්ටාර්ට් ලබා දුන් පසු පෙර පරිදිම යූස් කරන්න පුළුවන්. මේ වීඩියෝව හොඳයි කියලා හිතුනොත් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. අපේ සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. ආය අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.